Good morning මල්ලි. මොනවද අඩුවට ගන්න පුළුවන් කර්ටන් ඇවිල්ලා තියෙන්නේ? අපේ මැටීරියල් තියෙනවා සර් මල්ලි. සයිස් එක. කොතන තියෙන්නේ? සිල්වර් එකේ. මේ අලුතෙන් ආපු ප්‍රින්ටඩ් ඩිසයින් සෙට් එක තියෙන්නේ මෙතන. ප්‍රින්ටඩ් ඒවා. ඔව්, අලුතෙන්ම ආපු. අලුතෙන් ආපු එකනේ ප්‍රින්ටඩ් ඩිසයින්. මේ වල ප්‍රයිස් කොහොමද මල්ලි එන්නේ? සර්ට අපි යන්නේ කීය වගේ එකක්ද ඕනේ? නෑ මට මැටීරියල් ප්‍රයිස් එක පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද කීයද කියලා? ආ සර් මේ මීටරේ නම් මේක 575ක් වගේ වෙන්නේ. අන්තිම කීයද දෙන්න පුළුවන්? අන්තිම මීටරේ 500ට වගේ තමයි සර් දෙන්නේ. 500 දාලා දෙන්න පුළුවන් ලෑස්ති නේ. ඔය කියන්නේ මේ හැම ඩිසයින් එක ඕන තරම් ගන්න පුළුවන්ද? ඕන තරම් ගන්න පුළුවන් සර්. තියෙනවනේ. එතකොට මල්ලි මට පොඩ්ඩක් ප්‍රයිස් එක දෙන්න පුළුවන්ද? ඔයගොල්ලෝ මහනවනේ නේද කරන්නේ? හරි. මට පොඩ්ඩක් ප්‍රයිස් එක දෙන්න පුළුවන්ද මේ සාමාන්‍ය දොරකඩ මීටර 4ක් විතර දාලා ප්‍රයිස් එක කොහොමද යන්නේ කියලා? ඔව් සර්. දොරකට මීටර් මේ 4ක් දාලා ගන්නවා නම් 5200ක් වගේ වෙනවා. 5200ක් නේද? ෆීට් එතකොට 12ක් වගේ. 12ක් එනවද පියන් දෙකේ ජනේලෙට මල්ලි? පියන් දෙකේ ජනේලෙට සර් මීටර් 5ක් වගේ දාන්නේ. ඔව්. 6500ක් වගේ වෙන්නේ. 6500ක් වගේ එනවා. ඒ කියන්නේ බාර් එකත් එක්කද ඔය ප්‍රයිස් එක ඔය කියන්නේ කම්ප්ලීට්. අපිට මොකුත් කරන්න දෙයක් නෑ. ඔයා මෙෂර්මන්ට් එක මහලා දෙනවා. ඒ ප්‍රයිස් එක තමයි දෙන්න පුළුවන්. පියන් තුනකට කීයද? පියන් තුනකට සර් මීටර් 7ක් වගේ යන්නේ. ඔව්. 9100ක් වගේ වෙන්නේ. පියන් හතරකට? හතරකට සර් මීටර් 9ක් යන්නේ. 11700ක් වගේ වෙනවා මේ. වෙන්නේ නේ ඔක්කොම කම්ප්ලීට් නේ. මට පොඩ්ඩක් ලී බාරයක් පොඩ්ඩක් බලන්න පුළුවන්ද? පුළුවන් සර් මේ පැත්තෙන්. සර් මැච් කරලා තියෙන්නේ මේ 375 බාර් එක. 375 බාර් එක. ඒක කීයටද දෙන්න පුළුවන්? ඒක වැට අපිට වැටලා තියෙන්නේ කීයද? 375 අඩු කරලා දෙනවා 300කට වගේ තමයි 300කට වගේ දෙන්න පුළුවන් නේ. හරි ඕකේ මල්ලි එහෙනම් ඕඩරේ දාමු අපි එන්න.